හරි, මේ බලන්නකෝ පහත කඩදාසි රවුම සමාන කොටස් 8කට වෙන් කර ගැනීම සඳහා නැමිය යුතු වාර ගණන කීයද? කොච්චර නමන්න ඕනද සමාන කොටස් 8කට වෙන් කර ගන්න කියලා අහන්නේ පුතේ. කොහොමද නවන්නේ? කී සැරයක් නවන්න ඕනද? කියන්න බලන්න. හරි, මේ බලන්නකෝ මේ රවුම මුලින්ම අපි සමාන කොටස් දෙකකට නවමු, දෙකකට. මෙන්න මේ බලන්න. මෙන්න මේම සමාන කොටස් දෙකකට නවමු. ඔන්න දැන් එක සැරයක් නැව්වා. මෙහෙම නැව්වා. දැන් තියෙන්නේ මේ පැත්ත. ඒ පැත්තනේ තියෙන්නේ. ඊට පස්සේ ඒකත් සමාන කොටස් දෙකකට මෙහෙම නවමු. එතකොට දෙසරයක් නැව්වා. ඊට පස්සේ ඉතුරු වෙන්නේ මෙන්න මේ වගේ හතරෙන් කොටසක් නේ, හතරෙන් එකක්නේ. ඒකත් නවනවා දෙකට. ඔන්න නැව්වා. තුන් සැරයක් නැව්වා. නවලා පුතේ දැන් දිගාරිනවා. දිගෑරියට පස්සේ මෙන්න මේ ආකාරයට ඔන්න ඔහොම කොටස් වලට බෙදිලා තියෙනවා. කොටස් කීයද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. එහෙනම් පුතේ මෙම කඩදාසි රවුම සමාන කොටස් 8ක් ගන්න තුන් සැරයක් නවන්න ඕන. නවන්න ඕන තුන් සැරයයි. හරි, පිළිතුර අංක 2..